අයුබෝවන් යාළුවනේ සුබ දවසක් හැමෝටම. ඉතින් අද සුපුරුදු විදියට අලුත් ෆොටෝෂොප් පාඩමක් එක්ක ඕගොල්ලන් හම්බ වෙන්න මම ඇවිල්ලා ඉන්නවා. ඉතින් මතක ඇතුව මගේ channel එක subscribe කරන්න. ඒක තමයි ඕගොල්ලන්ට කරන්න පුළුවන් එකම උදව්ව මම වෙනුවෙන් මාව තිරිමත් කරන්න පුළුවන් එකම විදිය. ඉතින් අපි බලමු කොහොමද ෆොටෝෂොප් ඩොකියුමන්ට් එකක ටෙක්ස්ට් මෙන්න මේ විදිහට එම්බෝස් කරන්න පුළුවන් විදිහට හදාගන්නේ කොහොමද කියලා. හරිද? මේ විදිහට එම්බෝස් කරගන්න පුළුවන් විදිහට හදාගන්න පුළුවන් කොහොමද කියලා අපි බලමු. හරි. ඉස්සෙල්ලම අපි බලමු දැන් අපි අලුත් ටෙක්ස්ට් අලුත් ඩොකියුමන්ට් එකක් ගමු. අලුත් ඩොකියුමන්ට් එකක් අරගෙන අපි බලමු අලුත් ඩොකියුමන්ට් එකක් අරගන්න මේ විදිහට විත් එක ගත්ත අපි 800ක් විතර දෙමු පික්සල් 400යි 300යි හරි මේ විදිහට දෙන්න new document එකක් හදාගත්තා custom document එකක් හදාගත්තා මේ Photoshop CC 2020 version එක තියෙන්නේ ඉතින් මේ විදිහට හදාගත්ත එකේ හරිද අපි දැන් මේකට මොකක් හරි අපිට බෑග්ග්‍රවුන්ඩ් එකක් දාගන්න ඕන හරි මම කලින් ඩවුන්ලෝඩ් කරගත්ත ඉමේජ් එකක් තිබුණා අපි බලමු මේක දාමුකෝ හරි මේ ඩවුන්ලෝඩ් කරගත්ත ඉමේජ් එකක් මේක ට්‍රැක් කරගෙන ඇවිල්ලා මේකට දානවා ටිකක් ලොකුයි වගේ ඉමේජ් එකට අපි ගත්ත එකට වඩා ඒ හින්දා මේක පොඩ්ඩක් පොඩි කරමු අපිට ඕන ගන්නට ඇඩ්ජස්ට් කරගමු මේ විදිහට පොඩි ලොකු කරගන්න පුළුවන් මේ control key එකයි දාන ලකුණයි දාන ලකුණ තියෙන්නේ ඉලක්කම් පෙළියේ තියෙන දාන ලකුණ අන්න ඒක ඔබලා බලන්න පුළුවන් මේ zoom සහ zoom out කරගන්න මේ විදිහට මේ අර මේ ඩොකියුමන්ට් එකට අපි පිටින් දාගත්ත ලේයර් එක අඩු මේ පොඩි කරගන්න පුළුවන් control එකයි T එකයි press කරලා control එකයි T press කරලා පුළුවන් මේ ඕන ගන්නට හදාගන්න adjust කරගන්න ඊට එන control එකයි T එකයි press කරාම මෙන්න මේ වටේ තියෙන මේ icons මේ border එක පෙන්නනවා මේ transform controls ටික මේවෙන් අල්ලලා මේක මෙහෙම අල්ලලා අඩු වැඩි කරගන්න පුළුවන් ඊට පස්සේ මේක උඩ මම type කරනවා මොනවා හරි හරි අපි කිසියම් දෙයක් type කරමු අලුතෙන් layer එකක් ගත්තා එහෙම නැත්නම් නිකන් type කරලා අලුතෙන් layer එකක් අරගෙන අපි type කරමු මේක ටිකක් ලොකු කරගමු control එකයි දාන ලකුණයි හරි එතකොට chemistry කියලාම අපි දාගත්තා හරි ඒක දැන් මේ කළු පාටින් දාගෙන තියෙන්නේ ඊට පස්සේ හරි ලකුණ දාලා මේක ලොකු කරගමු අපි control T press කරාම control එකයි T අකුර press කරාම එනවා මේ transform control ටික ඊට පස්සේ මෙන්න මේ වගේ අදින්න පුළුවන් අපිට එහෙම ඇදලා ඕන ගන්නට අපි හදා ගන්න පුළුවන් අකුරු ටික හරි අන්න මැදට ගෙනාවා මට ඕන මැදට මේ විදිහට මම දාගත්ත අකුරු ටික රයිට් ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕන මෙන්න මෙතනින් blending option වලට ගියා bevel and emboss කියන ක්ලික් කරා මෙන්න මෙතන ක්ලික් කරලා fill opacity කියලා තියෙනවා මේක බිඳුවට ගිහින් හරි දැක්කනේ උනද රයිට් ඊට පස්සේ ඕන මෙන්න මෙතන control කියලා තියෙනවා ඒක උඩ ඩබල් ක්ලික් කරාම මේ විදිහට එනවා මේකේ මෙන්න මෙතන
මේ කැමති තැනක මේ රේඛාව උඩ ක්ලික් කරන්න. රේඛාව උඩ ක්ලික් කරලා මේ මෙන්න මෙතන ඉන්පුට් එක 100ට මෙතන 40ක් දෙන්න. මේක 60ක් දාන්න. right? ඊපස්සේ ඕකේ දෙන්න. හරිද? ඊට පස්සේ අපිට මෙන්න මෙතන මේක බලන්න මේ ටිකක් පෙනුම ගන්න ඕන මේ ඇතුළට එබිච්ච වගේ ස්වරූපය ගන්න ඕන. ඒකට කරන්නේ දැන් ඒකේ දි කරන්නේ මේ මෙතන බ්ලෙන්ඩිං ඔප්ෂන් වලම හරි ඉනර් ෂැඩෝ කියන එකට ඉනර් ෂැඩෝ එකට ගිහිල්ලා ඉනර් ෂැඩෝ එකට ගියාම ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ දකින්න හම්බ වෙනවා. හරි මේකේ වෙන මේ කලර් එක තියෙන්නේ. මේ කලර් එක සුදු පාට කරලා සුදු පාට කරලා හරිද? ඇංගල් එක මෙතන දාමු 120ක් විතර 120ක් විතර දාන්න. හරි ඔපැසිටි එක අඩු වැඩි කරලා ඔයගොල්ලන්ට කැමති ගානක් හදාගන්න. හරි ඔය විදිහට කරගන්න පුළුවන්. හරිද? එතකොට මේ මෙතන දෙයක් අමතකුණා. bevel and emboss එක උඩ ඩබල් ක්ලික් කරායින් පස්සේ හරි ස්ටයිල් එක දෙන්න emboss කියලා. හරි ටෙක්නික් එක දෙන්න ස්මූත් කියලා. ඩෙප්ත් එක මෙතන 430ක් විතර දාන්න. ඩිරෙක්ෂන් අප් දාන්න. සයිස් 7. soften බිඳුව. හරිද? ඇංගල් 120. use global light 30. හරි ඊට පස්සේ මේව මේ විදිහටම තියන්න. right ඕකේ කරන්න ඔයගොල්ලන්ට මේ විදිහට දැක ගන්න පුළුවන්. ඊට පස්සේ බලන්න මේක ගිහිල්ලා color overlay කියන එක උඩ ක්ලික් කරන්න. මේක කරාම ඒකට දාන්න soft light කියලා දාන්න. මෙන්න මෙතන සුදු පාට මෙන්න මේ කොන තියෙන සුදු පාට දාන්න. opacity එක බලන්න වෙනස් කරනකොට වෙනස් වෙනවා. ඔයාලට කැමති ප්‍රමාණය තියාගන්න. හරිද? 10ක් 13ක් ඔය විදිහට තියන්න. හරි. ඊට පස්සේ drop shadow එකත් බලන්න. drop shadow එක මෙතන 15ක් දාන්න. මෙන්න මෙතන use global light කියන එක අයින් කරන්න. අයින් කරලා මෙතන දාන්න ඍණ 160ක් කියලා. distance 4යි spread ඕනේ size මේ අතිරේක වැඩ. දැන් මේ අර අපිට අවශ්‍ය එක ඇදලා තියෙන්නේ මේකේ අර මේ මතු කරලා කැපිලා පේන ස්වභාවය වැඩි කරන් තමයි මේ විදිහට ගත්තේ. හරි. දැන් ඕකේ දෙන්න. දැන් අපිට අවශ්‍ය මේ පින්තූරේ අපිට අවශ්‍ය එක ලැබිලා තියෙන්නේ. හරි. අපිට අවශ්‍ය එක ලැබිලා තියෙනවා. අපි දැන් මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් ගත්තොත් බෑග්ග්‍රවුන්ඩ් ඔයගොල්ලන්ට කැපිලා පේන ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන්. හරිද? ඔයගොල්ලන්ට කැමති ෆොටෝ එකක් දාලා බෑග්ග්‍රවුන්ඩ් එකට මේක හදාගන්න පුළුවන්. හරිද? right. එහෙනම් අපි ආයෙ දවසක මුණ ගැහෙමු මේ වගේම වීඩියෝ එකකින්. එතකන් සුබ දවසක්. මගේ channel එක මතක ඇතුව subscribe කරන්න.